අපි පළමු මුලින්ම fruits or sprinkles කියන දෙකෙන් එකක් select කරලා නම් මොකද්ද වෙන්නේ කියලා. මම controls වල තියෙන if block එක මේ විදිහට drag කරනවා. Then අපි math click කරනවා. Then අපි මේ ඉදිසලකුණු දෙකක් සහිත block එක මේ විදිහට drag කරනවා. අපි මෙතනදී or logic එක භාවිතා කරා කියනවා. අපිට option දෙකක් තියෙන වෙලාවට අපි option දෙකෙන් එකක් තෝරනවා නම් අපි කියන්නේ අපි or logic එක භාවිතා කරනවා කියලා. ඊළඟට මම UI controls යටතේ තියෙන get property block එක මේ විදිහට drag කරනවා. Then මම මේ පුංචි ඉතලේ click කරලා checkbox fruits තේරුවා. With ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා මම checked තෝරනවා. නැවත මම get property block එක මේ විදිහට drag කරනවා. Then මම මේ පුංචි ඉතලේ click කරලා checkbox sprinkles තේරුවා. With ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා මම checked තෝරනවා. මෙතනදී කියන්නේ fruits හෝ sprinkles කියන දෙකෙන් එකක් තෝරලා නම් කියලා. මුලින්ම අපි බලමු fruits කියන option එක select කරලා නම් මොකද්ද වෙන්නේ කියලා. ඒ සඳහා මම controls වල තියෙන if else block එක මේ විදිහට drag කරනවා. ඊළඟට අපි නැවත maths click කරනවා. දැන් අපි මේ and සලකුණු දෙකක් සහිත block එක මේ විදිහට drag කරනවා. දැන් මට කියන්න අවශ්‍ය වෙනවා fruits select කරලා සහ sprinkles not select කරලා කියලා. දැන් අපි not කියන එක පෙන්වන්න මොකද්ද භාවිතා කරන්නේ. ඒ සඳහා අපි නැවත math click කරනවා. දැන් අපි හර්ෂාදී ලකුණ සහිත block එක මේ විදිහට drag කරනවා. ඉන්පසු මම UI controls යටතේ තියෙන get property block එක මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි ඉතලේ click කරලා checkbox fruits තේරුවා. with ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා මම checked තෝරනවා. නැවත මම get property block එක මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි ඉතලේ click කරලා checkbox sprinkles තේරුවා. with ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා මම checked තෝරනවා. එහෙනම් මේ වෙලාවේදී අපිට image fruit.png display වෙන්න අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් ඒ රූපය hide වෙන්න අවශ්‍ය වෙනවා. ඊළඟට මම UI controls යටතේ තියෙන show elements block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා image fruits.png තේරුවා. ඊළඟට මම UI controls යටතේ තියෙන hide elements block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා image fruits.png තේරුවා. අපි බලමු මුලින්ම fruits or sprinkles කියන දෙකෙන් එකක් select කරලා නම් මොකද්ද වෙන්නේ කියලා. මම controls වල තියෙන if block එක මේ විදිහට drag කරනවා. දැන් අපි math click කරනවා. දැන් අපි මේ ඉදිසලකුණු දෙකක් සහිත block එක මේ විදිහට drag කරනවා. ඊළඟට මම UI controls යටතේ තියෙන get property block එක මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි ඉතලේ click කරලා checkbox fruits තේරුවා. with ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා මම checked තෝරනවා. නැවත මම get property block එක මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි ඉතලේ click කරලා checkbox sprinkles තේරුවා. with ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා මම checked තෝරනවා. මෙතනදී කියන්නේ fruits or sprinkles කියන දෙකෙන් එකක් තෝරලා නම් කියලා. මුලින්ම අපි බලමු sprinkles කියන option එක select කරලා නම් මොකද්ද වෙන්නේ කියලා.
ඒ සඳහා මම controls වල තියෙන if else block එක මේ විදිහට drag කරනවා. ඊළඟට අපි නැවත math click කරනවා. දැන් අපි මේ end සලකුණු දෙකක් සහිත block එක මේ විදිහට drag කරනවා. දැන් මට කියන්න අවශ්‍ය වෙනවා sprinkles select කරලා සහ fruits not select කරලා. දැන් අපි not කියන එක පෙන්වන්න මොකද්ද භාවිතා කරන්නේ? ඒ සඳහා අපි නැවත math click කරනවා. දැන් අපි හල්ෂාදී ලකුණ සහිත block එක මේ විදිහට drag කරනවා. ඉන්පසු මම UI controls යටතේ තියෙන get property block එක මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි තලේ click කරලා checkbox sprinkles තේරුවා. width ළඟ තියෙන පුංචි තලේ click කරලා මම checked තෝදනවා. නැවත මම get property block එක මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි තලේ click කරලා checkbox fruits තේරුවා. width ළඟ තියෙන පුංචි තලේ click කරලා මම checked තෝදනවා. එහෙනම් මේ වෙලාවේදී අපිට image sprinkles.png display වෙන්න අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් ඒ රූපය hide වෙන්න අවශ්‍ය වෙනවා. ඊළඟට මම UI controls යටතේ තියෙන show elements block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා image sprinkles.png තේරුවා. ඊළඟට මම UI controls යටතේ තියෙන hide elements block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා image sprinkles.png තේරුවා. දැන් අපි මේ back button එක click කරපු ගමන් screen maker කියන screen එකට change වෙන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම UI controls යටතේ තියෙන on event block එක මේ විදිහට drag කරනවා. දැන් අපි click කරන්නේ back කියන button එක. ඒ නිසා මම ID කියන තැන තියෙන පුංචි තලේ click කරලා button back තේරුවා. දැන් මේකම screen එක වෙනස් වෙන්න අවශ්‍ය නිසා මම UI controls වල ටිකක් පහළට ගිහිල්ලා set screen block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා screen maker තේරුවා. දැන් run button එක click කරලා කැමති කැමති විදිහට cupcake නිර්මාණය කරලා බලන්න. මේ විදිහට හැදුවනම් පුංචි ඔයාලා හරිම සතුටුයි. ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76 812 52 44 දුරකථන අංකයට WhatsApp කරන්න. ඔයාලගේ යාළුවන්ටත් නිර්මාණය ගැන කියන්න. මට වෙනවා වගේම යාළුවන්ටත් යවන්න මේ ඇප් එක බලන්න. ඒ වගේම තව දෙයක් DP Coding School Telegram Group එකට ඔයාලත් එකතු වෙන්න. සෑම සතියකට වරක්ම DP Code Champ Best of the Week වෙන්නත් උත්සාහ කරන්න. ඒ සඳහා දිගටම අපිත් එක්ක දඳිලා ඉන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමුවෙමු. සුබ දවසක්!